Hi guys, welcome to our YouTube channel. මං අද dumplings හදන්න තමයි යන්නේ. මම මුලින්ම කිරලා මැනලා ගාන්ට අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික අරගෙන තියාගත්තා. අතින් අනන්න පුළුවන් ලොකු භාජනයක් අරගෙන ඒකට අපි පිටිකෝප්ප දෙකක් දාගන්නවා. ඊට පස්සේ ලුණු ටිකක් දාගන්නවා. මේ පිටිමෝලිය අපි අනාගන්න ගන්න ළමයි මද රස්නේ වතුර. වතුර පොඩ දාලා අනාගන්න. ඔන්න ළමයි අපි පිටිමෝලිය හදාගෙන ඉවරයි. අපි දැන් පේස්ට් එක හදාගන්නකම් මේක ටිකක් වෙලා වහලා තියෙනවා. මැදට දාන මිශ්‍රණය හදන්න ගෝව ඕනි වෙනවා ළමයි. මං ගෝව ටිකකුත් ගත්තා. ඊට පස්සේ ඕනි වෙනවා කටු නැති චිකන්. ඊට පස්සේ ලුණු. අපි දැන් මස් ටික බ්ලෙන්ඩ් කරගන්න තමයි හදන්නේ. දැන් බ්ලෙන්ඩ් කරගත්ත මස් ටික භාජනයකට දාගන්න. දැන් ගෝවා ටික බ්ලෙන්ඩ් කරගන්න තමයි හදන්නේ. බ්ලෙන්ඩ් කරගත්ත ගෝවා ටික බ්ලෙන්ඩ් කරගත්ත මස් දාපු භාජනයටම දාගන්න. දැන් ලුණු ටික බ්ලෙන්ඩ් කරන්න යන්නේ. ලුණු ටිකත් ඒ මිශ්‍රණයටම දාගන්න. දැන් අවශ්‍ය පදමට ලුණු ටිකක් දාගන්න. ගම්බිරිස් ටිකකුත් දාගන්න. ඊට පස්සේ සෝයා සෝස් ටිකකුත් දාගන්න. මේකේ රසය ඉන්නේ සෝයා සෝස් එකෙන් ළමයි. ඊට පස්සේ මික්ස් සේරම ටික හොඳට මික්ස් කරගන්න. තව පොඩ්ඩෙන් අමතක වෙනවා. සීනි දාන්න බැරි වුණානේ. සීනි චුට්ටකුත් දාගන්න ළමයි. ගොඩාක් දාන්න එපා නැත්තම් පැණි රස වැඩි වෙයි. ඊට පස්සේ ආයෙත් මික්ස් හොඳට මික්ස් කරන්න. දැන් අපේ පිටිමෝලියත් හරි ළමයි. ඊට පස්සේ බෝඩ් එකක් අරගෙන චූටි පිටිකුලි කඩලා ඒක දිග අරගන්න තමයි තියෙන්නේ. මට නම් මේක දිගාරින්න ලේසිම ක්‍රමය අත ළමයි. ඒ හින්දා මං අතින් දිගාරිනවා. ඊට පස්සේ අපි අර හදාගත්ත පේස්ට් එකෙන් ටිකක් මැද්දට දාන්න. දාලා මෙන්න මේ විදිහට එක හදාගන්න. පැටිස් එකක් හදනවා වගේ තමයි මං හැදුවේ නා. ඔන්න මන් දැන් හදලා ඉවරයි. දැන් තියෙන්නේ මේක තඹ ගන්න. ඊට පස්සේ වතුර භාජනයක් ලිපේ තියලා ඒක රත් වෙන්න දෙන්න. මම මේ ගත්තේ රයිස් කුකර් එකේ ලොරු තම්බන කෑල්ල. ඒකේ තෙල් චුට්ටක් ගාගෙන මම මේ ටික මෙහෙම තියාගත්තා.
ඊට පස්සේ වාෂ්පය එළියට යන්නේ නැති වෙන්න හොඳට මේක වහන්න. දැන් ඩම්ප්ලින්ස් ගන්න සෝස් එක හදන්න තමයි මං යන්නේ. මේකට මං ගත්තේ ඉදුණු මිරිස් කරල්. කොච්චි තියනවා නම් වැඩිය හොඳයි. ඒ ටික කපලා මං පුංචි භාජනයකට ඒ ටික දාගත්තා. ඊට පස්සේ සෝයා සෝස් ටිකකුත් දාගත්තා. ඉතින් ඊට පස්සේ සීනි ටිකකුත් දාගත්තා. මේකට තලයටත් දානවා. ඊට පස්සේ විනාගිරි ටිකකුත් දාගත්තා. මික්ස් ළමයි. දැන් අපේ සෝස් එකත් රෙඩි, ඩම්ප්ලින්ස්ුත් රෙඩි. දැන් ඉතින් රස බලන්න තමයි තියෙන්නේ. මං ඩම්ප්ලින්ස් හදුව පළවෙනි වතාව ළමයි මේ. අපි දැන් දනුවට දෙමු රසගුණ පරීක්ෂා කරන්න. හොඳයිලු හොඳයිලු. එහෙනම් ගයිස් අද vlog එක ඉවරයි. අදත් vlog එක බලපුවාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම ගොඩක් ආදරේ. ගිහින් එන්නම්. බයි.